මුලින්ම අපි බලමු මොකක්ද මේ ෆේස් ස්වැප් කියන්නේ කියලා. සරලවම කියනවා නම් ඔයා ළඟ තියෙන ඉමේජ් එකක ඉන්න පුද්ගලයෙකුගේ මූණකට ඔයා ළඟ තියෙන වෙනත් ඉමේජ් එකක ඉන්න පුද්ගලයෙකුගේ මූණක් රීප්ලේස් කිරීම තමයි මේ ෆේස් ස්වැප් කියලා කියන්නේ. වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕනේ මේක නරක වැඩවලට නම් පාවිච්චි කරන්න එපා කියලා. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක මේ TIPTIPSLK ඔයාගේ ෆෝන් එකේ ඉන්ටර්නෙට් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. මෙතනදී මම පාවිච්චි කරන්නේ මගේ ෆෝන් එකේ Google Chrome බ්‍රවුසර් එක. දැන් මෙන්න මේ විදිහට ටයිප් කරලා සර්ච් කරගන්න. සයිට් එකට යන්න අදාළ ඩිරෙක්ට් ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. දැන් ඔයාව මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තියෙන වෙබ්සයිට් එකකට එයි. ඔයාට පුළුවන් මෙන්න මෙතන ක්ලික් කරලා ඔයාගේ Google account එක හරහා මේ සයිට් එකට සයින් වෙන්න. ඔයාට මේ විදිහට සයින් නොවිත් මේ වැඩේ කරගන්න පුළුවන්. මෙන්න මෙතන තියෙන ෆේස් ස්වැප් කියන එක උඩ ක්ලික් කරන්න. දැන් ඔයාව මෙන්න මේ වගේ තැනකට එයි. ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි ෆේස් එක රීප්ලේස් කරගන්න ඉමේජ් එක. ඔයාට කැමති ෆොටෝ එකක් මෙතෙන්ට ඇඩ් කරගන්න පුළුවන්. ඔයාට ෆොටෝ එකක් නැත්තම් මෙතන පහලින් ටෙම්ප්ලේට්ස් වගේ දීලා තියෙනවා මේගොල්ලෝ අපිට කැමති එකක් පාවිච්චි කරන්න. ඔයාට පුළුවන් මේ කැමති ටෙම්ප්ලේට් ෆොටෝ එකක් උඩ ක්ලික් කරලා ෆොටෝ එක මෙතෙන්ට ඇඩ් කරගන්න ලේසියෙන්ම. ඔයාට පුළුවන් ඔයා ගාව තියෙන ෆේස් එක මේ කැමති ෆොටෝ එකකට රීප්ලේස් කරගන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඔයා ගාව තියෙන ඕනම ෆොටෝ එකක් මෙතෙන්ට අප්ලෝඩ් කරගන්න. අපි එහෙනම් බලමු කොහොමද ඒක කරන්න කියලා. ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න මෙතන ක්ලික් කරන්න. දැන් ඔයාට අප්ලෝඩ් කරගන්න ඕන ෆොටෝ එක තෝරලා ඩන් කරන්න. දැන් ඔයාට බලා ගන්න පුළුවන් අපි අප්ලෝඩ් කරපු ෆොටෝ එක මෙතෙන්ට අප්ලෝඩ් වෙනවා. දැන් ඔයාට මෙතන ක්ලික් කරලා පුළුවන් ඔයා ෆේස් එක විදිහට පාවිච්චි කරන ඉමේජ් එක අප්ලෝඩ් කරගන්න කලින් විදිහටම. ඒ ෆොටෝ එකත් මෙන්න මේ විදිහට අප්ලෝඩ් වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්. දැන් ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන ජෙනරේට් කියන එක උඩ ක්ලික් කරන්න. ජෙනරේට් වෙන ප්‍රොසෙස් එක අපිට මෙන්න මෙතනින් මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි අපේ ෆොටෝ එක ජෙනරේට් වෙලා ඉවරයි. දැන් අපිට පුළුවන් මෙතන ක්ලික් කරලා ෆොටෝ එක view කරලා බලන්න. ඔව් අපිට අවුට්පුට් එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. දැන් අපිට පුළුවන් මෙතන තියෙන ඩවුන්ලෝඩ් කියන එක උඩ ක්ලික් කරලා ෆොටෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔයාට පුළුවන් මෙතන තියෙන මල්ටි ෆේස් කියන එක උඩ ක්ලික් කරලා දෙන්නෙක් හෝ ඊට වැඩි පිරිසක් ඉන්න ඕනම ෆොටෝ එකකට ඔයාට කැමති ෆේස් එක කැමති තැන් වලට ඇඩ් කරගන්න. හැබැයි ඒකට නම් ඔයාට මෙයාලගේ පැකේජ් එකක් බයි කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඔයා මොකද හිතන්නේ අද වීඩියෝ එක ගැන? ඒ වගේම වීඩියෝ එක ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඔයාට පහලින් කමෙන්ට් කරන්න. ඔයා තවත් මේ වගේ වීඩියෝස් බලන්න කැමති කෙනෙක් නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක තෝල් දාලා තියාගත්තොත් අපි වීඩියෝ එකක් දාපු ගමන් වීඩියෝ එක ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් නොටිෆිකේෂන් එකක් මාර්ගයෙන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. It's a fairy tale, they said it's all make-believe, but I've watched too many romantic movies to believe I'll find someone who won't leave me to grieve, but love is just a marketing scheme, can't you see?